මෝර්නිං ඔයාලා හැමෝටම මේ නිව්සීලන්ඩ් වල ඔක්තෝබර් මාසේ දැන් උදේ 10:00 විතර ඇති. ඔයාලට පේනවා ඇති මගේ ගාඩන් එක මේ ස්ප්‍රින්ග් කාලේ වුණාට කිසිම කලෙලියක් නැහැ. මොකුත් ලස්සනක් නැහැ. හැමදේම එම්ටි. ගොඩාක් බිසි වුණා. ඉතින් ස්ප්‍රින්ග් එකට වෙනදා නම් මල් එහෙම වවනවා. මේ පාර බැරි වුණා. මේ තියෙන දේවල් තමයි තාම තියෙන්නේ. මම දැන් හිතුවා තාත්තත් එක්ක මේ මල් විකුණන කඩේකට ගිහිල්ලා පොඩ්ඩක් මේවා ලස්සන කරන්න මල් ටිකක් අරන් එන්න. මේ මගේ ක්‍රැබ් ඇපල් ගහ ඒකෙත් මල් හැදිලා. මේ තියෙන්නේ ඇපල් මල්. මේකේ පොඩි ඇපල් జాතියක් හැදෙනවා. මේ ලස්සන නැති ගාඩන් එක බලා ගන්න. ලස්සන කරලා අහපව මම පෙන්නන්න. මේ ඔක්කොම මැරිලා. ලැවෙන්ඩර් නම් තියෙනවා හොඳට මල් හැදිලා. මෙතන මම ඇපල් ගස් 4ක් එකට ගෙනල්ලා හිටෙව්වා. ඒක හරියට නැහැ. හැබැයි මේ පල්ලෙහා ලස්සන ඇපල් මලක් පිපිලා. ගෙදර අනිත් පැත්තේ මේ තව ඇපල් ගහක්. ඒකෙත් මල් පිපිලා. රෝස මල් වල පොහොට්ටු තව ටික දවසකින් ලස්සනට පිපෙයි මට හිතෙන්නේ. මේකේ නම් පිපිලා ලස්සනට. මේ ඉන්නේ තාත්තා. තාත්තා දැන් ඇවිල්ලා කොච්චර දවස්ද නිව්සීලන්ත වලට? මාස 4ක්. එතකොට මම වීඩියෝ එකක් තාත්තත් එක්ක කරේම නෑනේ. කරන්න බැරුණා අපි මේ කාර් එකේ යන්නේ. මම දකුණ මාරු වෙනවා ටිකක් අමාරුයි කාලෙකින් මේක එළෙුවේ නැති හින්දා බලමු ගිහිල්ලා. මෙන්න මේ කඩේට තමයි ආවේ. අපේ ගෙවල් ළඟ තියෙන කඩවලින් මල් පැලවල ගණන් අඩුම කඩේ මේක. තව ඈත තැන්නම් තියෙනවා. මම එච්චර දුර යන්න ආස නැති හින්දා මෙතෙන්ට ගිහිල්ලා බලමු මොනවද ගන්න තියෙන්නේ කියලා. මේකේ හાર્ඩ්වෙයා බඩු ගෙදරට ඕනි කරන බඩු නැති දෙයක් නෑ මේ කඩේ. මල් ඉවර වෙලා දැන්. ස්ප්‍රින් එකේ මැදක්ම ගිහිල්ලානේ. ගොඩාක් ಜಾති නැහැ. ලස්සනයි. මේ පාටත් ලස්සනයි නේ තාත්තා. ඈ මේ පාටද රෝස් පාටද හොඳ? කහ පාට. මේ තමයි අපි දැනට ගත්ත කලෙක්ෂන් එක. ඩාලියා එකකුත් ගත්තා ලස්සන. බ්ලූබෙරි පැලයක් ගන්න කියලා බැලුවේ තාත්තා ඉන්න හින්දා වතුර දාලා සාත්තු කරලා දෙනවා නේ තාත්තේ. එකක් තෝරන්නකෝ ගෙඩි තියෙන එක. මේකේ ගොඩක් තියෙනවා. ඒකේ අතු කීපයක් තියෙනවා. මේකෙත් තියෙනවා ගෙඩි ගොඩක් නේ. මේක ගන්න. ඒක හොඳයි. යටින් තියන්න. කීයද ගාන බැලුවේ නැහැ. 27ක්. ගණන් වැඩි නේ තාත්තේ. 87 ඈ? ඒ වෙන જાතියක් මොනවාද ඔලිව්? ස්ට්‍රෝබෙරි වල චූටි ගෙඩිත් හැදිලා. අපිට මේ සීසන් එකේ තාම ස්ට්‍රෝබෙරි කඩන්න යන්නත් බැරි වුණා. ඒ නෙමෙයි. එහෙනම් මේවා ටිකක් ගන්න. හොරද? මේ එහෙනම් අර පොඩි 6ක් විතර තියෙන පොඩි පැල. තව ඕනේද මල් පැල? පොඩි පැල ටිකක් අර මේ අර දැන් ඉස්සර තිබුණේ අර කන જાතියනේ අර මෙයාකට යනකොට අර තාත්තා කියන්නේ එළවලු පැල ගන්න කියලාද? නෑ තකරම් පොච්චු තිබුණේ
අපි ඉස්සර හිතුවා තිබුණේ අර මේවා කන ගෙඩිනේ. දැන් ඉතින් මේ මොකෝ නැති හින්දා. ඉන්න ඉබල හිතුම්. ඉන්න බලන්න. මේ ඕකේ ටික එක එක පාට හින්දා මං ඇවිල්ලා අල්ලලත් බැලුවා බොරු ඒවද කියලා නෑ ඇත්තේ ඒවා. ඩොලර් 227ක් ගියා. මේක අනෙක් ගන්න තාත්තේ. හරි යා. නෑ ඔක්කොම ගත්තා. මේකේ නොමිලේ කාඩ්බෝඩ් පෙට්ටි ගන්න පුළුවන් වාහනේ සවුතු වෙන හින්දා පැල ටික දාන් යන්න මම පෙට්ටියක් ගත්තා. එකක් මදි වෙයිනේ. තාත්තා ඔය පෙට්ටියක් ගන්න. තාත්තට කොන්දේ අමාරු හැදෙයි දැන් නෑ උස්සන. දනිස් නමල උස්සන්න ඕනේ. දැන් ওই ලොකු පෙට්ටිය තියලා මේ ඔක්කොම මේකේ තියන්න පුළුවන් වෙයි. ඔහොම තිබ්බොත් ලොකු පෙට්ටිය කොහෙද තියන්නේ? ලොකු පෙට්ටිය? බෑනේ ලොකු පෙට්ටිය මෙතනින් තියන්න මේක අයින් කරලා. ගත්තු බඩු ඔක්කොම පැක් කරගත්තා. ගෙදර යන්නයි හදන්නේ. ඔයාලා දකින්න ඇති මල් හැම ඔක්කොම දැන් මැරිලා මල් කාලේ ඉවර වෙලා. මට මල් හිටවන්න හිතෙනකොට මල් පිපෙන කාලෙම භාගයක් ඉවර වෙලා. දැන් අපි කාඩ්න ගෙදර ඇවිල්ලා. නෑ මල්ම තියුනේ. ලස්සනයිනේ. මේවා දැන් හොදන්න ඕනේ. ඒ ජට්ලන් මේ දැන් අපි හිටපු මගේ කලින් ගෙදරක වීඩියෝ එකක් දාලා තියෙනවා අවුරුදු ගානකට කලින් ඒ ගෙදර ඉද්දි ගත්ත මල් පෝච්චි මේ. නිග්ලෙට් කරලා තිබිලා අද අයිඩියා එකක් ආව මේකට දාන්න කියලා. ස්ට්‍රෝබෙරි එක මෙතන තියනවද මොකද කරන්නේ? යටි දැන් ස්ට්‍රෝබෙරි හරිද? එක තියනවද මෙතන? කොතනද යටිමකෙන්ද? එතකොට අර ත්‍රිකෝණ ගතිය එන්නේ නැහනේ. කවන්නද? නිකන් අර ඇන්ගල් එකට නෑ පුළුවන්. බෑද? නෑනේ. කමන්නේ නම් තියන්න. තාත්තා ඉන්නකන් ඉතින් ඕවා පණ පිටින් තියේ. වතුර දාලා දෙන්න හින්දා. තාත්තා ගියාම මැරෙයි. හැබැයි තාත්තලා යන්නේ ජනවාරිනේ. තව කල් තියෙනවා. ස්ට්‍රෝබෙරි කවුරුහරි හොරකම් කරයි දන්න. ඉස්තපු ගන්නේ නැහැ විරෝධය. ඉස්තපු ගන්නේ නැහැ විරෝධය. ඕ යාද කවන්න. දැන් ඇත්තටම මේ ස්ප්‍රින්ග් එක ඉවර වෙන්න යන්නේ. මල් හදන්න ඕනේ. හදන්න දීව අපිට මාසෙකට කලින්. නේ. ඒක ඇදයිද කොහෙද මට හිතෙන්නේ. එතකොට අර බැලන්ස් එක යනවා. අර පේනවද? ඔය කම නැද්ද? එහෙනම් ඉතින් හා පැත්තෙනුත් එකක් තියන්න. ස්ට්‍රෝබෙරි කන්න එතනින් තියන්න එහෙනම්. ඔතන හොඳයි? ස්ට්‍රෝබෙරි බලන්න. ඒකේ මල් තියෙනවා, ගෙඩිත් තියෙනවා, කියුට් අන් ගෙඩිමි. රිවර්ස් එකටත් යන්න පුළුවන් නේ. චූටි කාලේ එකක් වදින්න. මොකක්ද කිව්වේ?
ඔව් දැන් අර පැල ටික මේ වුණාම ඊට සුද්ධ කරා. මේ කොටුකොල දැන් කන්න හොඳ නැද්ද සවුත් වෙලා? තව පෝච්චියක් අස් කරලා හිටවල තියෙන්නේ මල්. මේ පෝච්චියට මල් මදි වුණා. අර ඩාලියා මල් මේකේ හිටෙව්වා. මේ මල් පැලේ තාත්තා මේකේ හිටවලා එක කැඩිලා එක මලක් මේක මේකේ බ්ලූබෙරි පැලේ මෙතන හිටවලා මේ මල් දැන් ලස්සනට හැදෙන්න කල්යයි තව. මේක පිරෙන්න හැදෙන්න ඕනේනේ. එළවලු පැල හිටෙව්වම මෙතන තක්කාලි බෝංචි හැම. තව ටිකක් තියෙනවා හිටවන්න. මේ කැලේට හැදිලා තියෙන මල් ලස්සනයි ඔක්කොටම වඩා. මල් ටික හොඳට හැදුනම් වීඩියෝ එකක් අරන් එන්නම්. ගොඩක් ස්තුතියි බැලුවට.